හොර ජාවාරම් කරන ඒජන්සි අනිවාර්යෙන් වහන්න. මේවා දේවල් අපි වගේ දුක් විඳින ඉදිරියට වෙන අම්මලාට යවන්න එපා. මම ඒතරින් ඉල්ලීමක් කරා. මේ ඉන්පසුව මම ඉල්ලුවා දැන් අපි மீதி அந்த சிஐடி ஆஃபீஸ் மற்றும் போலீஸ் ஆஃபீஸ் எல்லாத்துக்குமே நாங்கள் போயிட்டு எல்லா முறைப்பாடுகளும் செய்து அதுக்கு பிறகு ஜனாதிபதி மந்திரைக்கும் போயிட்டு நாங்கள் எல்லா விதமான முறைப்பாடுகளும் செஞ்சு කොහොම ස්තුතියි අද දවසේ අපි හැමෝම වෙනුවෙන් අද වෙනුවෙන් කැපකර දවසේ වැඩ කටයුතු කිරීමට කැපකර රටබිරු සංසිඳයේ තිසාරසටත් ගොඩක් මා බොහොමින් ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම මගේ සහෝදර ශ්‍රී ලාංකීය සහෝදර කැලටත් මා ගොඩක් බෙහෙවින් ස්තුතිවන්ත වෙනවා. අප කුවේට් රටේ ඉඳලා මෙම හොර ජාවාරම් ඒජන්සි එකකින් ගිහිල්ලා 33 දෙනෙක් රතුපුරුෂ නේවාසිකාගාරයේ රැඳී සිටලා ලංකාවට පැමිණියා මාසෙක දවස් 3ක් ඉඳලා. ඉතින් අපි ඒක අතහැරියේ නෑ. මේ ගේම් එක කොහොමත් ලංකාවට අපි එකවර ආවනම් අපි ලංකාවේ ලොකු ප්‍රවෘත්තියක් ඉදිරිපත් කරන්න ලෑස්ති වෙලා හිටියේ. ඒ කියන්නේ උද්ඝෝෂණයකට ලෑස්ති වෙලා හිටියේ. අපි මේ දේ කොහොමත් පැහැර හරියන්නේ අපි කඩින් කර ටික එව්වා. ඒත් අපි මේ දේ අනිවාර්යෙන් කරා මෙතන. ඉතින් අපි ඒ සියලු දෙනාම එකතු වෙලා අද 2025යි 11යි 3 වෙනි දින අපි සියලු දෙනාම එකතු වෙලා සියලු දෙනාම ලිපියක් සකසලා අතිගරු ජනාධිපතිතුමාට අතිගරු පොලිස්පතිතුමාට අතිගරු ශානි අබේසේකර අපරාධ දෙපාර්තමේන්තු ශානි අබේසේකර මැතිතුමාට ලබා දුන්නා. ඒ ලියුම් ටික අපි ලබා දුන්නා. අපි ඊට පස්සේ ලබා දීලා දවල් 3 වෙනකොට ජනාධිපති මන්දිරයට ගිහිල්ලා අපි මුතුමාට ලියුම බාර දීලා අපි සියලු වැඩ කටයුතු සුහදශීලීව කතා කරා. ඒ කතා කරලා හවස 5 වෙනතුරු අපි සියලු දෙනාම එකතු වෙලා එක එක්කෙනාගේ ප්‍රකාශ ඉදිරිපත් කරලා කතා කරා. ඒ කතා කරපු එකෙන් ඇත්තටම එතනින් අපේ අසරණකම අපිට සිදුවිච්ච අසාධාරණය අපි ගැන ඒගොල්ලෝ ඇහැ යොමු කරලා බැලුවා. අපිට එවලම එතනින්ම තීන්දුව අපි කතා කරලා සුවදශීලීව අපිට එතනින් තීන්දුව අරගෙන දුන්නා. අපි මේ දේ අනිවාර්යෙන් කරනවා කියලා. මම අනිවාර්යෙන් කතා කරා මේ හොර ජාවාරම් කරන ඒජන්සි අනිවාර්යෙන් වහන්න. මේවා දේවල් අපි වගේ දුක් විඳින ඉදිරියට වෙන අම්මලාට යවන්න එපා. මම ඒතරින් ඉල්ලීමක් කරා. මේ ඉන්පසුව මම ඉල්ලුවා දැන් අපි සියලු දෙනාම ඇග්‍රීමන්ට් එක සයින් කරලා ගියේ. ඒ ඇග්‍රීමන්ට් එක සයින් කරලා ගිය විදිහටත් අපිට විච්ච අසාධාරණය 33 දෙනාටම අනිවාර්යයෙන් ඇග්‍රීමන්ට් සයින් කරපු 120 සැලරි එකට මාස 24ක සැලරි එක අපිට ලබා දෙන්න කියලා මම ආරණ්‍යක ඉල්ලුවා. ඒකත් ඒ විදිහටම ඉෂ්ට වුණා. ඒ නිසා තව අපේ ඉන්නවා ඒ රැඳවුම් මධ්‍යස්ථානයේ රතුපුරුෂ නේවාසිකාගාරයේ කුවේට් වල අපේ සහෝදර පිරිසක් ඉන්නවා. දැනට 6 දෙනෙක් ඉන්නවා. ඒ 6 දෙනාත් මම ස්ථානිකව ඉල්ලා සිටියා. මමම කැපකරීමෙන් කතා කරා. අනිවාර්යයෙන් මට ඒ සහෝදර කැල ගෙනත් දෙන්න. මොකද ඒගොල්ලෝ මට හැමතිස්සෙම ලංකාවට ආවත් හරි කෝල් කරනවා. හැමතිස්සෙම නංගි අපිව ගන්න අපිට උදව් කරන්න කියලා. මොකද අපි ඒගොල්ලන් වෙනුවෙන් මම කැප වෙලා මමයි මගේ සහෝදරියෙක් දෙන්නම කැප වෙලා අපි ඒ දේ කරලා තුෂාරත් එක්ක සම්බන්ධ වෙලා මේ පත්තරයට මේ ටික යොමු කරන් පස්සේ අපේ කට්ටිය ගෙනත් දුන්නා. දෙපාරකට එවලා තිබුණා. ඊටු ටිකත් අපිව ගෙනත් දෙන්න කියලා ජනාධිපතිතුමාගෙන් ඉල්ලීම් කරා. ඒ ටිකත් ඒ විදිහට මිස්ට් කරලා දෙන්නම් කිව්වා. ඉන්පසුව මම මේ කියන්නේ තානාධිපති කාර්යාලය ඇත්තටම අපි ගැන සොයලා බලන්නේ නැහැ. මොකද ඒගොල්ලෝ ඒ ගැන කියන්නේ මේවා හැකට ගන්නෙ නෑ. අපි ලාංකික වෙනුවෙන් ඒගොල්ලෝ ඇත්තටම අපිව නිකන් මේ කුණු කොටකට අතහැරලා දැම්මා වගේ හත් සමානව අපිට කටයුතු දෙන්න අපි ගැන බලන්නේ. ඉතින් ඒගොල්ලෝ මුදලට යටත් වෙලා තමයි මේ හැම දෙයක්ම කරන්නේ. මොකද අපේ අතින් මොන හරි වරදක් සිදු වුණොත් අපි සම්පූර්ණයෙන් බ්ලොක් කරලා තමයි ලංකාවට එවන්නේ. මොකද අපිට ඒ රට නැවත යන්න බෑ. මොකද අපි ඒ හම්බ කරන් ආපු රටත් අපිට නැති කරා. කමක් නැහැ. ඒගොල්ලෝ අපේ වරදක් නැතිව ඒගොල්ලන්ගේ වරදකට අසු වෙලා අපිව මේ කියන්නේ ඉතර වරදකට අපි මැදිහත් වුණා. කමක් නැහැ. අපි ඒ නිසා අපි ගේම් එක අතෑරියේ නැහැ. ඒගොල්ලෝ අපි වෙනුවෙන් නැගී සිටින්න නැත්නම් අපි නැගී සිටියා. අපි මේ වැඩ කටයුතු ටික අද දවස් ඇතුළත නිමා කරා. ඇත්තටම තුෂාර
සර් ස්තුතිවන්ත වෙනවා අපි වෙනුවෙන් හඬ නගලා ජනාධිපතිතුමා ජනාධිපතිතුමා ළඟට ගිහිල්ලා මේ වගේ ප්‍රශ්න ඉදිරිපත් කරලා පොලිස්පතිතුමාට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ ශානි අබේසේකර මැතිතුමාට මේ ටික පාර දීලා ඇත්තටම අපි වෙනුවෙන් ගොඩක් අද දවස් ඇතුළත කැපවීම කරා මම බෙහෙවින්ම මගේ සහෝදර කැලටත් සර්ටත් මම බෙහෙවින්ම ස්තුතිවන්ත වෙනවා ස්තුතියි அனைவருக்கும் வணக்கம். இன்னைக்கு இன்னைக்கு மார்னிங் காலையில் 10 மணிலேருந்து நாங்கள் எல்லாரும் ஒன்று கூடி இங்கே குவைட்லேருந்து நாங்கள் எங்களை சிஐடி மூலமாக பிடிச்ச அந்த 29 பேருமே நாங்கள் இங்கே வந்திருக்கிறோம். இப்போ ஸ்ரீலங்காவுக்கு வந்த அத்தனை பேரில் 25 பேர் வந்திருக்கிறோம். அந்த 25 பேரில் இன்னைக்கு ஒரு 15 பேர் போல் நாங்கள் ஒன்று கூடி மீதி அந்த சிஐடி ஆஃபீஸ் மற்றும் போலீஸ் ஆஃபீஸ் எல்லாத்துக்குமே நாங்கள் போயிட்டு எல்லா முறைப்பாடுகளும் செய்து அதுக்கு பிறகு ஜனாதிபதி மந்திரைக்கு போயிட்டு நாங்கள் எல்லா விதமான முறைப்பாடுகளும் செஞ்சு எங்களுக்கு ஏற்பட்ட அநியாயங்களுக்கு எல்லாம் சொல்லி நாங்கள் சாதாரணமாக இல்லாமல் அசாதாரண முறைப்படி நாங்கள் வெளிநாட்டுக்கு போனது எல்லாமே சொல்லி அவர்கிட்ட எல்லா முறைப்பாடுகளும் வச்சோம். அங்கே எங்களுக்கு சாதாரண விதமாக கதைக்கப்பட்டாங்க, பேசப்பட்டுச்சு. அங்கே வந்து நாங்கள் இன்னும் ஜிலிப் சென்டரில், அதாவது குவைட்டில் ஜிலிப் சென்டரில் ரெட் க்ராஸில் இருக்கிற அனைவர் பேருக்கும் இன்னும் 7 பேர் இருக்காங்க, அவங்களையும் வெளியில் கொண்டு வர சொல்லி நாங்கள் கதைச்சிருக்கோம். அதுபோல் வெளிநாட்டிலேருந்து நாங்கள் நாங்கள் 2 பேரும் தான் வந்தோம். வரும்போது இவங்களும் எங்களுக்கு நிறைய ஹெல்ப் பண்ணால் இவர் மூலமாக தான் இந்த ஏஜென்சி அந்த சாருக்கு தெரிவித்தோம். துஷாரா சார் அவருக்கு தெரிவித்து அவர் மூலமாக தான் இதுக்கு எல்லாத்துக்குமே நாங்கள் முடிவெடுத்தோம். இன்றைக்கி எங்களுக்கு எல்லாத்துக்கும் முடிவு கொடுத்துருக்குறாங்க. எங்களுக்கு நல்ல முடிவு கிடைக்கும்னு நான் எதிர்பார்க்குறேன். அது மட்டும் இல்லாமல் இன்னும் 2 பேர் ஜெயிலில் இருக்காங்க, அவங்களே வெளியில் கொண்டு வர்றதாக சொல்லியிருக்கிறாங்க. இந்த மாதிரி திருட்டுத்தனமாக எங்களை வெளிநாட்டுக்கு அனுப்புகிற எல்லா ஏஜென்சிகளுக்கும் ஒரு முடிவு வரணுங்கிறது தான் எங்களுடைய தீர்மானம். அந்த தீர்மானத்தை எடுத்து தர்றதாக எங்களுக்கு முடிவு கொடுத்துருக்குறாங்க, உத்தரவு கொடுத்துருக்குறாங்க. அந்த உத்தரவு நடைமுறைக்கு வரும்னு நான் நம்புகிறேன். ரொம்ப நன்றி. ඔබේ ගමේ නගරේ සිදුවන අයිතියට අසාධාරණයට එරෙහිව YouTube අවකාශයේ ඔබේ නාලිකාව දස අත නිවුස් YouTube නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න.